හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙන ඔප් හීරෝ වයිට් හොට් කියන ගේම් එක. අද ඉතින් අපි මේකේ අර පොඩි ආමි කැම්ප් එක තියෙන බං යුදැන්කියා. මං ඉතින් ඔය යුදැන්කියා කලින් ගත්තා. අදත් අපි ගන්නවා. අද අපි ඒක අරන් වචන පැටලෙනවා බං, ඕකනේ බැරි. අද අපි ඒක අරන් ඉතින් මේ අර ලොකු ආමි කැම්ප් එකට ගහන්න යන්නේ. ඉතින් බං ඕකට යුද ටැංකියක්වත් නැතුව යන්න බෑ. ඕකට ගියාම ඉතින් RPG ගහනවා, කෙලිනවා. යුද ටැංකිය මං පොඩ්ඩක් 56යි. අයියෝ බං අයිනා බං මේ කාර් එක නම්. මොකෙද්ද මන්ද මේ ඉස්සරහින් යන එක බං? දාලා තියලා දාන්න එපා. ආ ඒකට තිය තියා ඉන්න එක තරු පාත් වෙනවා. දැන් නම් තරුවක් පාත් වෙලා තියෙන්නේ. අඩෝ කොහෙද බං මේ යන්නේ? රොප් හීරෝට මොංගල්ද කොහෙද? මට පොඩ්ඩක් අඩෝ කොහෙද බං මේ? අඩෝ දැන් මෙහෙම පාරක් නෑ. අයියෝ බලපන් දැන්. මහා මහා මෝඩ රොප් හීරෝ. දැන් බලපන් මෙතන හරවන්නත් බෑ. අයියෝ. යමන් යමන් ටක් ගාලා. ටක් ගාලා හරවහන්. අයියෝ අද කනවා, අද වෙන්නේ නෑ. මෙතනින් යන්න ගියොත් පොලිසියට අහු වෙන්න වෙනවා. අපි ෂෝට් කට් එකකින් යන්. ආ ෂෝට් කට් එක මරු නේද? යමන් යමන් ටක් ගාලා. යමන් ටක් ගාලා එතෙන් ගෙතෙන්ට යන්න. අයියෝ බං මේ පොලිස් කාර් වලටත් වෙන වැඩක් ඇත්තෙම නෑනේ. එතෙන්ටම රිංගනවා. අඩෝ ඇම්බියුලන්ස් එකක් යනවා COVID-19 කියලා ගහලා තියෙන. හමුදා ලොරියක්. ටක් ගාලා යමන් ටක් ගාලා. මේකට යන්නෙත් නෑ බං මේ කාර් එක. ටිකක් වේගෙන් යනවා හැමතැනම අනිනවා. ටක් ගාලා යමන්. අන්න අරහෙ තමා තියෙන්නේ. අඩෝ මේ ජාතිම කාර් එකක් ගියා. යමන් යමන් ටක් ගාලා යමන්. දැන් නම් ඉතින් යන්නේ කෙලින්ම වතුරේ. බලමු. හරි අර පොලිස් කාරයා ඇවිස්සුණා. ඉතින් පන්නන්න පුළුවන් වෙන්න. හරි බෑ. අඩ මොකද්ද බං මේ? මට මේ ඕගොල්ලන් එක්ක ප්‍රශ්නයක් නෑ. මොකද්ද බං මේ මොකක් හරි වුණා. මං හිතන්නේ මට වැරදිලා අර මේක එබිලා මිෂන් එකට ගියා. මං ඔය මිෂන් එකක් ගහන්න නෙමෙයි මල්ලි ආවේ. දෙන්න මල්ලි වාහනේ. අපි යන් යුද ටැංකිය ගන්න. යම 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 ටක් ගාලා. ඔන්න ඉතින් ආ ජම්මට ආවා. අන්න කොහොමද ඉතින් කපලා ගත්තා. ආ ඒක නෙමෙයි බං මේක මට අමතක වුණා. මේක ඕනේ අනිවාර්යෙන් මෙතෙන්ට යන්න නම්. නැත්නම් ඉතින් කණ්ඩ වෙනවා අම්බානට. ඉතින් දැන් මේ මුං ගාව ඉතින් ට්‍රක් තියෙනවා, RPG තියෙනවා. හරි RPG වෙන එකයි ගහන්න ඕනේ දැන්. මැරෙනවා. හරි ඔන්න RPG කෙලිනවා. යමන් RPG ගහනවා. අඩෝ අඩෝ RPG. අඩෝ අර දෙකද බං RPG එක? ඒක ගිහින් අතන වැදුනා. යමන් යමන් ටක් ගාලා. අද ඉතින් භීෂණයක් අල්ලනවා. කොහොම හරි ඉතින් මං හොඳ ආකාරයෙන්ම දන්නවා අපිත් ඕකෙන් කනවා. ආ රොබෝ කෙනෙක් ඇවිල්ලා බං වාතයක් වෙන්න ඇවිල්ලා. අයියෝ අයියෝ අම්බෝ නූලෙන් බේරුනේ ඈ. අම්බෝ තව පොඩ්ඩෙන් අර පල්ලෙහා බං. ඒ ග්ලයිඩ් කරනවා ඉතින් ගලවනවා. අන්න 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 කවුද කවුද ඒ? අනේ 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 අයියෝ ඉවරයි ඉතින්. අඩේ අඩේ මේක නම් කොහොම හරි ගන්න ඕනේ බං. නැතුව බෑ. මෙච්චර අමාරුවෙන් ගත්ත එක. එන්නකෝ මෙතන නේ. ඔව් බං. එම එම ටක් ගාලා අතනට ගිහින් ඔක් ගමු. මේ පැත්ත හැරුණා. අර පැත්ත හැරිලා යට ගිහින් අන්න අරකට දැම්මා. අන්න ආවා. හරි ඒක අර පැත්තට එයි. අපි ටක් ගාලා නම් පනිමු. උඩ තමයි ෂොප් එකට යමන්. මෙන්න මේවා ටිකක් බයි කරගන්න ඕනේ. හෙල්ත් එකේ එනවා ටිකක්. සල්ලි නම් තියෙනවා ටිකක්. නැත්තම් බං හෙල්ත් එක නැතුව මැරෙන්න වෙන්නේ. කො බං මේක මේ හරියට නේ ආවේ. අන්න අර තියෙන භාණ්ඩේ. අබෝ මේ ගන්න වෙන්නේ නැති පාටක් බං තියෙන්නේ. මග අපි පිටු බිමට ගමු කොහොම හරි. මේ නම් ගන්න ඕනේ. අයියෝ බං. මෙන්න මේ පැත්තේ යනවා. මේක මේ ගොට්ට ගන්න එක තමයි පොඩ්ඩ අමාරු. අරේ අඩෝ. කො අඩෝ මට මහා අඩෝ අපි යමන් බං වෙන යුද ටැංකියක් ගන්න. ඇයි බං ඕක ආයේ අතන එනවනේ. දැන් ඉතින් ඕක අරන් වැඩක් නෑ කොහොමත් ආයේ ගන්නත් බෑ. හරි යමට යමන්. ඔතන තියෙන්න ඕනේ වාහනයක්. වාහන අදාළ නෑ. වාහන ගන්න ගියොත් ඉතින් වෙලා යනවා. දුවලා යමන්. දුවපන්. දැලක් දාපන්. මෙන්න මේක මරන්න ඕනේ. මම දුවලා දුවලා යමන් දුවලා දුවපන්. අන්න තියෙන අර ටැංකියක්. ටක් ගාලා ගමු. අර ඒ ගත්තා. RPG මේ සැරේ නෑ එකක් වැදුන්නේ. අර අර ගේට්ටුව ඉස්සරහා බං. යුද ටැංකිය ඉස්සරහා ගේට්ටුව. ඒක නැති වුණා. ගමන් ටක් ගාලා අම්බෝ බං. බලපන් අර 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 යුද ටැංකිය අපරාධ. ඔය බං ඒක කැඩෙන එකනුත් වාසියක් වුණා. මොකද බං අර යුද ටැංකියේ හෙල්ත් එක හොඳටම අඩු වෙලා තිබ්බේ. ඒකට RPG දෙකක් තුනක් වැදුණා, මේකට එකක්වත් වැදුන්නේ නෑ. ටක් ගාලා යමන්. අයියෝ බං මේ අනේ මෙතනදී නම් වට්ටන්න එපා. අනේ අම්මෝ අඩෝ තව පොඩ්ඩෙන් ඉවරයි බං. පොඩ්ඩක් පරිස්සමෙන් එලවන්න ඕනේ. ටක් ගාලා යමන්. මං කලින් පාරුත් මේ වීඩියෝ එක රෙකෝඩ් කරා. ඒ රෙකෝඩ් කරනකොටත් මං ගිහින් වතුරට වැටුණා බං. ටක් ගාලා යමන්. මේ ටැංකියේ ප්‍රශ්නේ කියන්න බෑ, ස්පීඩ් එක එන්නම් මදි බං. බෝම්බ ටික ගහගෙන ගහගෙන යනවා. යා වාහන කුඩු වෙනවා. තාම හැබැයි එකක්වත් කුඩු වුණේ නෑ. අඩෝ මේ රතු පාට ජීප් එක. අනේ ඔය නිල් පාට කාර් එක කුඩු වේවා. කුඩු වුණේ නෑ කියහම. පොලිස් කාර් එක කුඩු වුණා. ටක් ගාලා යමන්. අන්න තියෙන හොටෙල් එක. ඔන්න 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 හොටෙල් එක ගාව තමයි අනිත් එක තියෙන්නේ. ටක් ගාලා යමන්. අද ඉතින් භීෂණයක් අල්ලන්න යන්නේ. අර ආමි කැම්ප් එකට අද නෙලනවා. සමහරකින් අපිත් කනවා. ඒක නම් හොඳ ආකාරයෙන් ගන්න අපිත් කනවා. අර ජීප් එක මෙහෙ බං. අයියෝ බං ගෙදර කැන්න යනවා. කොහෙවත් තියෙන ගෙදර කැන්න. අන්න තියෙන අපි යන්න ඕන ආමි කැම්ප් එක. අර තියෙන බං. අන්න ඔය තියෙන. අන්න ඕක. මෙන්න මේකට තමයි අද ගහන්න යන්නේ. ඔන්න ඉතින් පටන් ගන්න යන්නේ. ඔන්න 1 2 3. මොන් රජ කඩාගෙන ගියා. හොඳයි ඉතින් මේක අතන ප්ලේන් එකක් තියෙනවා. අන්න දැන් චොපර් එකක් තියෙනවා. අපි චොපර් එකට දෙමු වැඩේ. අඩෝ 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 RPG ගහන්න නම් එපා. අඩෝ වෙඩි තියපන් වෙඩි තියපන් වෙඩි තියපන්. ඉස්සරහට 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 යමන් ඉස්සරහට. අපි යන්න අර චොපර් එකට වැඩේ කවුරු හරි දීලා ප්ලේන් එකට වැඩේ දෙමු. ප්ලේන් එක කුඩු. අද කෙලිනවා වටේට කෙලිනවා. අඩෝ මේකට RPG වදිනවා. අඩෝ කවුද බං මෙතන RPG ගහන්න එක්කෙනා? අන්න අතන එකෙක් තමයි RPG ගහන්නේ. RPG ගහන්නේ. අන්න අතන එකෙකුත් තව RPG ගහනවා. මේක අන්ලිමිටඩ් ඉන්නවා බං. මේ මොන? අනේ අන්න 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 අරකට ගහන්න. අඩෝ කුඩු කරනවා. අඩෝ කුඩු. අඩෝ අඩෝ හෙල්ත් එක අඩු වෙලා බං තිබිලා තියෙන්නේ. ඊට දැන් කිය කුඩේ කුඩු. අඩෝ අපරාධය හැබැයි ඈ. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්..